ආයුබෝවන් පුතේ, මේ වීඩියෝ එක කරන්න හේතුව 2026 අධ්‍යයන වර්ෂයට අදාළව විද්‍යාව ඔන්ලයින් ක්ලාසස් පටන් ගන්නවා. ඒ සම්බන්ධව පොඩි දැනුවත් කිරීමක් කරන්න පුතේ. මේ ඔන්ලයින් ක්ලාස් වල පුතේ මුලින්ම මගේ ෆිසිකල් පන්ති වල එන ළමයින්ට කිසිදු අය කිරීමක් නැතුව ඔන්ලයින් ක්ලාස් සියල්ලටම සහභාගී වෙන්න පුළුවන්. එතනදි පුතේ ඔන්ලයින් ක්ලාස් වල පළවෙනි පියවර විදිහට මේ පාර සාමාන්‍ය පෙළට මුහුණ දෙන දරුවන් සඳහා රිවිෂන් පන්ති මාලාවක් පැවැත්වීමට සැලසුම් කරලා තියෙනවා. ඒ සමග පුතේ 9 10 වසර සහ 9 11 වසර ශ්‍රේණි සඳහා පුතේ ඔන්ලයින් පන්ති පවත්වනවා. එහිදී පුතේ මුලින්ම කියන්න ඕනේ 10 11 ශ්‍රේණි වලට පුතේ ඔන්ලයින් පන්ති පැවැත්වීමට තීරණය කරලා තියෙන්නේ පුතේ රාත්‍රී පන්ති විදිහට නයිට් ක්ලාසස් විදිහට පුතේ පවත්වන්න හදලා තියෙන්නේ. ඒකෙදි පුතේ ෆිසිකල් වෙන සියලු ළමයින්ට එයාලට ඔන්ලයින් ක්ලාස් එකට අදාළ ටියුට් එක මං ෆිසිකල් ක්ලාස් එකේදී ළමයින්ට දෙනවා. මගේ ෆිසිකල් පන්ති නොඑන හරි නැත්තම් දුර ඉඳලා මාර්ගස්ථ ක්‍රමය හරහා විතරක් පන්තියට සහභාගී වෙන ළමයි ඉන්නවා නම් එයාලට පුතේ ටියුට් සෙට් එක සහ අදාළ ප්‍රශ්න පත්‍ර ගෙදරට තැපැල් කරන්න සලස්වනවා. ඒත් එක්ක පුතේ මෙහෙදි 10 11 පන්ති වලට අමතරව 9 6 ශ්‍රේණියේ සිට නව විෂය නිර්දේශයේ ඇතුළු 6 ශ්‍රේණියේ සිට 11 වසරට යනකන් සියලු පන්ති ඔන්ලයින් හරහා පවත්වනවා. එහිදී පුතේ Zoom හරහා සහ YouTube හරහා රිවිෂන් පන්ති මාලාවන් සහ සාමාන්‍ය පන්ති පැවැත්වීමට තීරණය කරලා තියෙනවා. ඉතින් පුතේ ඔබ සියලු දෙනාටම ආරාධනා කරනවා එකතු වෙන්න. ඔන්ලයින් පන්තියත් එක්ක පුතේ පළමු දින දෙක සම්පූර්ණ නොමිලේ පුතේ මගේ පන්ති නොඑන පිටතින් ළමයෙක් එනවා නම් මාව අඳුරගන්න සහ මට ළමයා අඳුරගන්න පළමු සති දෙක නොමිලේ පුතේ ඇවිල්ලා පන්තියට ඇවිල්ලා සහභාගී වෙලා බලන්න. එන පුතේ ආරාධනා කරනවා ඉගෙන ගමු හරියට විද්‍යාව.